ආයුබෝවන් ඔයාලා හැමෝටම ගමේකා YouTube channel එකට සුපුරුදු පරිදි ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වෙනස් වීඩියෝ එකක් වෙයි කියලා හිතනවා. මොකද ඒකට හේතුව තමයි මෙච්චර කල් මම කරන නිර්මාණ විතරයි ඔයගොල්ලෝ මම දාන වීඩියෝ හරහා දැක්කේ. ඉතින් ඒකට හේතු කිහිපයක්ම තිබුණා. ඉතින් මොකද ප්‍රධානම හේතුව තමයි මේ කරන වීඩියෝ ඔක්කොම කැමරා එක තැනක ස්ථානගත කරලා මම්ම තමයි මේ කරන නිර්මාණ අරගෙන ආවේ. ඉතින් එහෙම එනකොට මමත් මේක ඉස්සරහට ඇවිල්ලා වීඩියෝ එක ඉදිරිපත් කරන්න ටිකක් අපහසු වුණා මට. ඔක තමයි ප්‍රධානම හේතුව. ඉතින් ඒක නිසා ඒ විදිහට මම වීඩියෝ කරගෙන ආවා. නමුත් සමහර කට්ටිය කමෙන්ට් කරලා තිබුණා. සමහර කට්ටිය මැසේජ් කරලා තිබුණා. ඇයි ඔයා හැංගිලා ඉන්නේ? ඔයා කරන නිර්මාණ වගේම ඔයාවත් අපිට බලන්න ඕන වගේ දේවල් ඒ වගේම තමයි සමහර කට්ටිය දොස් කියලා තිබුණා. ඉතින් ඒ හේතු ගණනාවක් නිසා මම කල්පනා කරා මම කරන නිර්මාණත් එක්ක මම ඕගොල්ලෝගේ ඉදිරියට ඇවිල්ලා ඉස්සරහට කරන නිර්මාණ හැම එකටම මම පැහැදිලි කරලා දෙන්න මේ නිර්මාණ කෙරෙන්නේ කොහොමද කියන එක සම්බන්ධව. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ මම හදලා තියෙන්නේ පුංචි තිරික්කලයක ආකෘතියක්. ඉතින් මේ තිරික්කලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇත්තටම මෙන්න මේ කොටස තමයි මම ඔළුවේ තියාගෙන හදපු කොටස. ඉතින් මේක මම උත්සාහ කරා සාමාන්‍යයෙන් අපි දැකලා තියෙන තිරික්කලයක හැම කොටසක්ම මේකේ නිර්මාණය කරන්න. ඉතින් ඒ නිර්මාණය කරගෙන යද්දී මේ දොරවල් වාඩි වෙන සීට් පේලි දෙක, ඒ වගේම දොර ලොක් කරන්න පුංචි අගුලක්, මේ රෝද පවා කැරකෙන්න පුළුවන් විදියට සකස් කරලා මේක හදලා ඉවර වෙලා මෙහෙම මේසයක් උඩින් තියුවට පස්සේ තමයි මට ලොකු අඩුවක් දැනුනේ. මේකට ඉතිරි කොටසත් මේකේ කරත්තේ දක්කගෙන යන ගවයාගේ රූපයත් කොහොම හරි කැටයමක් විදියට මේකට සම්බන්ධ කරන්න ඕන කියන එක. අන්න ඒ අනුව තමයි මෙන්න මේ ගවයාගේ අනුරුවත් සකස් කරේ. ඉතින් ඊට පස්සේ තමයි ඇත්තටම මට දැනුනේ මේක දැන් තමයි සම්පූර්ණ කියන එක. ඉතින් ඒකට ලොකු කාලයක් ඇත්තටම ගියා මේ නිර්මාණයට. මේක සිංහල අලුත් අවුරුද්දට තමයි මම වැඩ ආරම්භ කරේ. නැකතට වැඩ ආරම්භ කරාට යම්කිසි හේතු නිසා එක හේතු නිසා මේක කල් ගියා. ඉතින් ඔන්න අද මේ නිර්මාණය සම්පූර්ණ වැඩ අවසන් වෙලා ඕගොල්ලොන්ට ඉදිරිපත් කරන්න හැකි තත්ත්වයට ආවා. එහෙමනම් මේ නිර්මාණය මුල ඉඳලා හැදුනේ කොහොමද කියන එක ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඒ වගේම තමයි මම ඉදිරියට ගේන්න ඕන නිර්මාණ ගේන තියෙන නිර්මාණවල වෙන්න ඕන වෙනස්කම් මොනවද කියන එක සම්බන්ධව කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරලා තියන්න. එතකොට මම ඔයාලගේ අදහස් අනුව ඒ මම ගේන වීඩියෝ වෙනස් කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද ටිකක් වැඩිපුර වෙලාවක් ගියා. මොකද ඔයාලා ඉදිරියට මේ විදිහට මම ආව පළවෙනි අවස්ථාව නිසා පොඩ්ඩක් වැඩිපුර වෙලාවක් ගියයි. ඉතින් ඔයාලා බොහොම උමනාවෙන් බලන්න මේ වීඩියෝ එක. ඔයාලට කුමක් හෝ දෙයක් මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන් වෙයි. ගන්න බැරි වුණත් ඔයාලා මේ වගේ නිර්මාණයක් කෙරෙන්නේ කොහොමද කියන අදහස හරි ඔයාලගේ ඔළුවට යාවි. එහෙමනම් අපි වීඩියෝ එකේ ඉදිරියට යමු.